ඔබව හැරගිය කෙනෙක් ගාවට ආපහු යන්න එපා. මං එහෙම කියන්නේ ඇයි කියලා දන්නවද? ඔවුන්ගේ හැර යාම ගැන ඔබ වේදනාවෙන් ඉන්න බව දැන දැනත් ඔවුන් යන්න ගියා. ඔබට ඔවුන්ව මොනතරම්නම් ඕනද කියලා දැන දැනත් ඔවුන් Tamanගේ ගමන ගියා. ඔවුන්ගේ හැර යාම නිසා ඔබ දුකින් ඉන්න බව දැන දැනත් ඔබෙන් සමාවක්වත් නොඉල්ලා ඔවුන් දිගටම යන්න ගියා. ඔබට ඔවුන්ව අවශ්‍යම මොහොතේදීත් ඔවුන්ගේ සුළඟක්වත් ඉතුරු නොකර ඔවුන් ඈතටම යන්න ගියා. ඉතින් ඔබව හැරගිය එහෙම පුද්ගලයන් ගැන ඔබ තවමත් විශ්වාස කරන්නේ ඇයි? ඔවුන් වෙනුවෙන් හඬා වැළපෙන්නේ ඇයි? තවමත් ඔවුන් ඔබේ හදවතේ තියන් ඉන්නේ ඇයි? ඔයාගේ නරකම වෙලාවේදී ඔයාව හැර ගියපු අය ගැන තවත් හිතන්නේ ඇයි? අන්න ඒ නිසා මම ඔයාට ආපහු කියනවා. ඔබව හැරගිය කෙනෙක් ගාවට ආපහු යන්න නම් එපා.